කොහොමද ඔයගලන්ට ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ මම කලින් දාලා තියෙන වලට CD token එක earn කරගන්න විදිය මෙන්න මේක ඔයාලා බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් බලන්න මම උඩින් කාඩ් එකක් විතර දානවා. ඒ වගේම ඔයාලා මේ වැඩේ කරන්න මේ BAB NFT එක අනිවාර්යෙන් ඕන වෙනවා. ඒක ක්ලේම් කරගෙන නැත්නම් මෙන්න මේකත් බලන්න. මීට අමතරව මම මේ BAB NFT එක ක්ලේම් කරගන්න විදිය කලිනුත් දාලා තියෙනවා. මේ වීඩියෝත් මම උඩින් දානවා. හරි. එතකොට මම ඔයාලට පෙන්වන්නම් මගේ wallet එක. අපේ Telegram channel එකෙත් මම මේක දැනුවත් කරපු නැති කට්ටිය කරගන්න කියලා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ wallet එක දැන්ට $44ක් වගේ earn වෙලා තියෙනවා. එතකොට මේ CD token වලින් තමයි මේක earn වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ coin එක වැඩි වෙද්දි මේ ගාණ වැඩි වෙනවා. ඉතින් මම අපේ Telegram channel එකෙත් දැනුවත් කරා මෙන්න මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් එහෙම දැම්මා. ඊට පස්සේ ඊයේ මෙන්න මේ ගානට මේක අප් වුණා 50 ගානකටම. ඉතින් ස්වැප් කරගන්නත් පුළුවන්කම තිබ්බා USDT වලට හෝ Matic වලට ඒ වගේ වෙලාවදී. ඉතින් මේක එක්ස්චේන්ජ් කරලා විඩ්‍රෝ ගන්න පුළුවන් හොඳ ප්‍රොජෙක්ට් එකක්. අපිට එච්චර වැය වෙන්නේ නැහැ. අපිට තියෙන්න ඕන මෙන්න මේ BAB NFT එක සහ ඔයාගේ Binance account එකක් තියෙන්න ඕන. verified Binance account එකක් තියෙනවා. ඒ Binance account එකක් තියෙනවා නම් මෙන්න මේ BAB NFT එක claim කරගන්න පුළුවන්. එහෙම claim කරලා ඔයාලා wallet එකක් හදා ගන්න ඕන. ඒ wallet එකට තමයි මෙන්න මේ BAB NFT එක ලබා ගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පොඩි Matic ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඩොලර් දශම ගානක Matic තිබ්බනම් ඇති. 0.1ක 2ක හරි. දැන් ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ wallet එකේ BAB NFT තියෙන wallet එකේ Matic ප්‍රමාණයක් ඕන වෙනවා. මෙන්න මේ විදිහට මගේ නම් 0.3ක් වගේ මම දාලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා යන්න ඕන මම අපේ Telegram group එකේ දාලා තියෙනවා link එකක්. අන්නේ link එක ලබා ගන්න යන්න ඕන. මෙන්න මෙතන මම අපේ Telegram channel එකේ දාලා තියෙනවා මේ විදිහට කලින්ම දාපු post එකේ මෙන්න මෙතන link එක දාලා තියෙනවා. අන්නේ link එකෙන් ඔයාලා copy කරගන්න ඕන. copy කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ Bitkeep wallet එකේ DApp එකට ගිහිල්ලා මේක paste කරන්න. paste කරලා ඉස්සරහට යන්න පුළුවන්. මම දැන් ලැප් එකකින් කරන නිසා කෙලින්ම ඔයාලට ලැප් එකකින් කරන කට්ටියට ඒ වගේම PC එකකින් එකකින් කරන කට්ටියට ඔයාලට ලේසියෙන්ම යන්න පුළුවන් ඕනම browser එකකින්. ඔයාලා එක්ස්ටෙන්ෂන් එකක් විදිහට wallet එක ඇඩ් කරලා තියෙන්න ඕන. ඒ වගේ වෙලාවකදී ඔයාලට පුළුවන් කිවි browser එකෙන්වත් මේක කරන්න. ෆෝන් එකකින් කරනවා නම් ඒකෙනොත් පුළුවන්. නැත්නම් Bitkeep app එක දාගෙන අන්න ඒකේ DApp කියලා එකක් තියෙනවා. අන්නේ DApp කියන එකට මෙන්න මෙතන තියෙන link එක copy කරන් ගිහිල්ලා ඒකට paste කරලා ඉස්සරහට යන්න. එතකොට මේකේ site එකට යනවා. හරි. මෙන්න මේ විදිහට ඔයාලා මේ link එක click කරලා මේ site එකට එන්න ඕන. හරි. එතකොට මේ විදිහට site එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙයාලගේ announcement එකක්. එතකොට මේ announcement එකේ තියෙන්නේ විශේෂ දෙයක්. ඔයාලා කලින්ම මම වීඩියෝ එක කලින් දැම්මා. ගොඩ කාලයකට කලින්. ඒ වීඩියෝ එක බැලුවා නම් බලලා මේ airdrop එක කරගත්තා නම් ඔයාලට දැන්ටම යම්කිසි token ප්‍රමාණයක් සැලකිය යුතු value එකකින් හම්බෙලා ඇති. එතකොට ඒ හම්බුනේ මෙයාලගේ ඉස්සලා තිබ්බ token එකක්. අන්නේ token එකෙන් තමයි ඉස්සලාම තිබ්බ CD token එකෙන් තමයි ඔයාලට ටෝකන් ටික හම්බුනේ. ඔයාලා ක්ලේම් කරගත්තා නම්. එතකොට දැන් මෙයාලා තව මෙයාලගේ ටෝකන් එකක් CD ටෝකන් නමින්ම ටෝකන් එකක් ගහලා තියෙනවා. අන්නේ ටෝකන් එකට අපිට ස්වැප් කරගන්න කියලා තමයි මෙයාලා කියලා තියෙන්නේ. එකට එකක් අපිට ස්වැප් කරගන්න පුළුවන්. කිසිම fee එකක් අඩු වෙන්නේ නැහැ මේ අපේ තියෙන ටෝකන් වලින්. අපි දැන් ඒකත් කරන හැටි බලමු. ඔයාලා මේ කලින්ම airdrop එක කරා නම් මම ඒකත් ඉදිරියේදී කොහොමද කරගන්නේ කියලා දෙන්නම්. හරි මම මේක confirm දීලා මේ විදිහට යනවා. මේ විදිහට තමයි site එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාලට මෙන්න මෙතන ඉස්සෙල්ලාම තියෙනවා login කියලා බටන් එකක්. අන්න ඒක click කරගන්න ඕන.
ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට කනෙක්ට් කියලා බටන් එකක් එනවා. ඔයාලා මේ විදිහට PC එකකින් කරනවා නම් මෙන්න මේ MetaMask එක wallet එක ඩවුන්ලෝඩ් කරගන්න එක හොඳයි. ඔයාලගේ අර Word 12 තියෙනවනේ අන්න ඒ Word 12යි මේකට MetaMask එකට import කරගන්න. ප්‍රයිවට් කී එක ඉල්ලුවොත් ඔයාලා BitKeep වගේ මොකක් හරි වෙන wallet එකකට import කරගෙන ඒකෙන් ප්‍රයිවට් කී එක අරගෙන මේ MetaMask එකට import කරගන්න පුළුවන්. ඔයාලට BitKeep වගේ wallet එකක් phone එකකින් use කරනවා නම් මෙන්න මෙතන connect wallet කියන එක click කරලා ඉස්සරහට යන්න පුළුවන්. මම දැන් PC එකකින් කරන නිසා මෙන්න මේ MetaMask කියන එකෙන් තමයි මම යන්නේ. දෙකම එකයි. ඊට පස්සේ මේ විදිහට ඔයාලට notification එකක් එයි, message එකක් එයි. මේක sign in දෙන්න කියලා. මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලගේ wallet ගොඩක් තියෙනවා නම් ඔයාලගේ NFT තියෙන එක BAB NFT තියෙන එක ක්ලික් කරලා select කරලා next යන්න next ගිහිල්ලා මෙතන connect දෙන්න. හරි ඊට පස්සේ මෙන්න මෙතන sign කියන එක දෙන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට site එක ආයෙ load වෙනවා. හරි. මේ විදිහට login වුණ නැත්නම් ආයෙ ඒකම කරන්න මෙතන login ගිහිල්ලා මේ විදිහට හරි මෙන්න මෙතන sign කියලා වැටුණා. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙනවා දැන් ඔයාලට token 15ක් හම්බුණා කියලා මෙන්න මෙතනින් airdrop එකෙන් ඔයාලට claim කරගන්න පුළුවන්. එතකොට මේක ඉස්සෙල්ලා නම් token 27ක්ම දුන්නා. ඊට පස්සේ token 20ට වගේ අඩු කරා යාලා දැන් අඩු කරලා තියෙනවා token 15ට. ඉතින් ඉස්සරහදී තවත් මේක අඩු කරයි. ඒක නිසා දැම්ම කරලා තියාගන්න කරපු නැති කට්ටිය. ඔයාලට Binance account ගොඩක් තියෙනවා නම් verified account ගොඩක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අර NFT wallet වලට claim කරගෙන ඒ account ඔක්කොගෙම මේ විදිහට කරගන්න. එතකොට ඔයාලට ලොකු profit එකක් ලබා ගන්න පුළුවන්. එතකොට දැන් ඔයාලා මෙන්න මේ විදිහට ආවා නම් අර link එකෙන් ආවා නම් මෙන්න මේ විදිහට පෙන්නනවා. අනිවාර්යෙන් ඒ link එකෙන් එන්න. එහෙම ආවේ නැත්නම් මෙන්න මෙතන මේ පෙන්නන්නේ නැහැ address එකක්. මේ විදිහට පෙන්නන්නේ නැහැ. ඒ link එකෙන් එන කට්ටියට විතරයි මෙතන address එක ඔටෝම fill වෙන්නේ. අනිවාර්යෙන් ඒ link එකෙන් ආවා නම් මෙන්න මෙතන fill වෙලා ඇති. ඊට පස්සේ මෙන්න මෙතන bind කියන එක ක්ලික් කරන්න. මෙන්න මෙතන address එක වෙනස් කරන්න යන්න එපා. ඒවා කිසි දෙයක් කරන්න නැහැ. මෙන්න මෙතන bind කියන එක ක්ලික් කරගන්න ඕන. මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට wallet එකේ notification එකක් එනවා. මේක confirm කරන්න ඕන. හරි මේ විදිහට මෙන්න මෙතන confirm දෙන්න පොඩි matic ප්‍රමාණයක් කැපෙනවා. ඒකට තමයි matic පොඩි ප්‍රමාණයක් දාගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන මම confirm දෙනවා. හරි confirm දුන්නාට පස්සේ පොඩි වෙලාවක් යනවා මේ විදිහට. හරි මෙන්න මෙතන දැන් success කියලා වැටුණා. ඔන්න දැන් මේ bind කියපු එක නැතුව ගියා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේක claim කරගන්න. මෙන්න මෙතන claim button එක click කරලා අපි ඒක claim කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන මෙතනින් ආයෙ confirm දෙන්න. මේ විදිහට ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි ටික වෙලාවක් යද්දි මේක මෙතනත් success කියලා වැටෙනවා. හරි ඊට පස්සේ ඔයාලට මේක refresh කරලා බලන්න පුළුවන් නැත්නම් මෙන්න මේ විදිහට මේක ඔයාලට claim වෙලා තියෙනවා. මම මෙතන refresh කරන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක අපිට claim වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. මෙතන processing තියෙනවා අපිට 15ක් හම්බෙලා තියෙනවා. දැන් මෙන්න මෙතන pending තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් 0 කියලා තමයි දැනටම තියෙන්නේ. එතකොට ඔයාලට මේක mining වෙනවා වගේ එකක් තමයි වෙන්නේ.
ඔයාලට පුළුවන් මේකේ මයිනින් වුණාට පස්සේ මෙන්න මෙතනින් ක්ලේම් බටන් එක ක්ලික් කරලා අර වොලට් එකට එන නොටිෆිකේෂන් එක කන්ෆර්ම් දීලා ඔයාලට මේ ටෝකන් ටික ක්ලේම් කරගන්න. ඊට පස්සේ ක්ලේම් කරලා ඒවා එක්ස්චේන්ජ් කරගන්නත් පුළුවන්. ඉතින් මේකට යම් කිසි කාලයක් ගත වෙනවා ඔයාලට මයිනින් වෙන්න නම්. ඉතින් ඔන්න ඔය ටික ඔයාලා කරලා තියාගන්න. ඔයාලට මම අර වොලට් එකේ පෙන්නපු විදියට ලොකු ප්‍රොෆිට් එකකට යන්න පුළුවන්. ඉතින් මේ මම පෙන්නුවේ ඒ ටෝකන් 13ක වගේ වැලියු එක තමයි දැන්ට තියෙන වැලියු එක තමයි ඩොලර් 40ක් 50ක් වගේ තියෙන වැලියු එක තමයි දැන්ට මම පෙන්නුවේ. හරි. මේ තියෙන්නේ මගේ තව account එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන දැන් මගේ account එකේ ටෝකන් 2 ගාණක් earn වෙලා තියෙනවා. එතකොට මම අර කලින් කිව්වනේ ඔයාලට මේක කලින්ම කරා නම් ටෝකන් 27ක් වගේ earn කරන්න පුළුවන් කියලා. 27ක් කියන්නේ දැන්ට ලොකු ගාණක්. ඉතින් දැන් අඩු කරලා තියෙනවා ටෝකන් 15ට. ඉතින් මේ ටෝකන් 15 තමයි ඉවර වෙනකන් ඔයාලට ක්ලේම් කරගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට මේ විදිහට මයිනින් වුණාම ඔයාලට මේක මෙන්න මේ ක්ලේම් බටන් එක ක්ලික් කරලා ක්ලේම් කරන්න පුළුවන්. එතකොට මම මේ කලින් ක්ලේම් කරගත්ත එකක් තමයි ඔයාලට ඉස්සලා පෙන්වන්නේ මගේ වොලට් එකේ තියෙන එක. එතකොට කලින්ම ඔයාලා මේ එයාඩ්‍රොප් එකට සහභාගී වුණා නම් ඔයාලට ඒවා ක්ලේම් කරලත් ඇති ඔයාලා. එතකොට මෙන්න මේ CD ටෝකන් එක මේ ප්‍රොෆයිල් අයිකන් එකක් තියෙන CD ටෝකන් එක තමයි කලින්ම ක්ලේම් වුණේ. එතකොට මේ ක්ලේම් වුණ ටෝකන් එක ආයෙ යාලා ටෝකන් එකක් හදලා තියෙනවා. මෙන්න මේකට ස්වැප් කරගන්න පුළුවන්. ඉතින් ඒකෙන් තමයි දැනට ගනුදෙනු වෙන්නේ. මේ කලින් ක්ලේම් කරලා තියෙන ටෝකන් එක වැඩක් නැහැ. අපි ඒකත් ස්වැප් කරගන්න ඕන මෙන්න මේ ටෝකන් එකට. ඉතින් ඒක කරගන්න විදිහත් පරණ අයට මම දැන් කියලා දෙන්න. ඉස්සල්ලාම හරි. ඔයාලට මේ වොලට් එකේ තියෙන බැලන්ස් එක හොඳට බලා ගන්න 13ක් වගේ තමයි තියෙන්නේ. හරි. මම දැන් මෙන්න මේ විදිහට මෙතන ස්වැප් කියන බටන් එක ක්ලික් කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ කලින් තිබ්බ ටෝකන් එක මෙන්න මෙතන උඩින්ම තියෙනවා. එතන මැක්ස් කියලා තියෙනවා. මම මේ මැක්ස් කියන බටන් එක ක්ලික් කරලා ටෝකන් ඔක්කොම ටික මෙන්න මෙතනින් දා ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන අපිට හම්බෙන ටෝකන් එක ඒ ගානම මෙන්න මෙතනින් සඳහන් කරලා තියෙනවා. හරි. එතකොට මම මෙන්න මෙතන approve දෙනවා. approve දුන්නාට පස්සේ ඔයාලට ආයි notification එකක් එනවා wallet එකෙන්. හරි. මේ විදිහට notification එක ඔයාලා ක්ලික් කරගන්න confirm කරගන්න. කන්ෆර්ම් කරලා ටික වෙලාවක් ඉන්න මෙන්න මෙතන සක්සස් කියලා වැටෙනකන් හරි. ඒ විදිහට එතන සක්සස් කියලා වැටුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ආයෙ එක්ස්චේන්ජ් කියලා බටන් එකක් තියෙනවා. අන්නේ බටන් එක ඔයාලා ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ ආයෙ මෙතනින් කන්ෆර්ම් දෙන්න තියෙන wallet එකකින් හරි. මේවා ටික ඔක්කොම කරන්න නම් පොඩි තව ටිකක් ඕන වෙනවා කියලා මගේ කි සඳහන් වෙනවා. මම මැටික් ටිකක් තව දාගන්නම් මේ wallet එකට. හරි. මේක මම කන්ෆර්ම් කරගන්නවා මේ විදිහට. හරි. ඔන්න ඒකත් සක්සස් වුණා.
හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තිබ්බ ටෝකන් ප්‍රමාණය දැන් මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි වොලට් එකට ගිහිල්ලා බලමු. ටෝකන් ටික හරියට ස්වැප් වෙලාද කියලා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතන තිබ්බ ටෝකන් ප්‍රමාණය මෙන්න මෙතෙන්ට ගිහිල්ලා තියෙනවා. හරි. ඉතින් ටෝකන් 13ක වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලා ආයෙ බැක් යන්න මෙන්න මෙතනින් බැක් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ මයිනින් වෙලා තියෙන ඒවා ටික දැන් ක්ලේම් කරගන්න පුළුවන් මේ ක්ලේම් බටන් එක ක්ලික් කරලා. ඊට පස්සේ ආයේ wallet එකකින් confirm දෙන්න තියෙනවා. හරි. මම ඉස්සෙල්ලා මේක ක්ලේම් කරගද්දී මැටික් ප්‍රමාණයක් අඩු වෙලා තිබ්බා. දැන් ආයෙ බලමු ක්ලේම් කරගන්න විදිය. මෙතන ක්ලේම් බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ wallet එකකින් එන notification එක ඔයාලා confirm දෙන්න ඕන. හරි. මේ විදිහට මම confirm දෙනවා. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන success කියලා වැටෙනකන් ඉන්න ඕන. හරි. ඔන්න success කියලා වැටුණා. ඊට පස්සේ මෙතන තිබ්බ ගාන 0 වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ක්ලේම් කරගත්ත ගාන මෙන්න මෙතනින් පෙන්නනවා. තව ඔයාලට ක්ලේම් කරගන්න තියෙනවා 22ක් වගේ මෙතන මගේ account එකේ එනවා. හරි. ඊට පස්සේ මම wallet එකට යනවා. wallet එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් token මේ විදිහට 15ක් වගේ 15ක් 16ක් වගේ අතර වැඩි වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක වැඩ කරන්න තියෙන්නේ. ඔයාලට ඕන නම් මෙන්න මේක මෙන්න මෙතන token එක උඩ ක්ලික් කරලා ඔයාලට මෙන්න මෙතනින් මේ CD කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මෙතන value එක පෙන්වන. අන්න ඒක උඩ ක්ලික් කරගන්න. ඒක උඩ ක්ලික් කරගත්තට ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා මේ විදිහට PC එකෙන් කරනවා නම් මේ විදිහට යනවා. ඔයාලට මෙන්න මෙතනින් wallet එක කනෙක්ට් කරන්න පුළුවන්. wallet එක කනෙක්ට් කරලා ඔයාලා අර buy and sell කරනවා වගේ ඔයාලට ඕන නම් sell කරන්න පුළුවන්. ඔයාලට ඕන නම් මෙන්න මෙතනින් buy කරන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් දැන්ට මාකට් එක මෙන්න මේ විදිහට තමයි යන්නේ. මේක උපරිම ගිහිල්ලා තියෙනවා ඩොලර් 5ට වගේ ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ ගානකට ගියාට පස්සේ ඔයාලට මේක සෙල් කරගන්න පුළුවන්. ඉතින් දැන්ටත් ඩොලර් 3යි ගානක තියෙනවා. මේක තරයි ගානකට ගිහිල්ලා තියෙනවා. ඒ වගේ ගානකදී ඔයාලට මේක සෙල් කරගත්තොත් ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේකේ contact address එක එහෙම දාලා තියන්නම් අපේ Telegram එකේ. ඔයාලට ඒවට join වෙලා ඒකෙන් ලබා ගන්න පුළුවන් ඒ අදාළ details සහ මේකේ register වෙන link එක. ඉතින් කරගත්තේ නැති කට්ටිය කරගන්න අර BAB NFT එකෙන් තියෙන වාසිය තමයි ඒක ක්ලේම් කරලා තියෙන කට්ටියට මෙන්න මේ විදිහට ගොඩක් ලොකු ප්‍රොෆිට් ලබා ගන්න පුළුවන් මේ වගේ ප්‍රොජෙක්ට් වලින්. හරි. ඉතින් වීඩියෝ එක ඔච්චරයි. ඔයාලට මම තව ඉස්සරහදී වීඩියෝ එකක් ගේන්නම්. මේක හරියට සෙල් කරගන්න විදිහ. එතකන් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.